Welcome to EPEL channel. EPEL Q&A. You ask, I answer. Knowledge tank for version 4.0. Right. එතකොට මේ series එක follow කරනවා නම් ඔයගොල්ලෝ දන්නවා ඔයගොල්ලන්ගේ ප්‍රශ්න වලට තමයි උත්තර තියෙන්නේ. ඉතින් valuable ප්‍රශ්න ටිකක් හම්බුනාම ඒ ටික මම සාරාංශ කරලා ඒකට උත්තර ටිකක් දෙනවා. ඒ වලින් ඔයගොල්ලන්ට ඇත්තටම session එකකට ආවා වගේ ගොඩාක් information ලැබෙනවා. මේ ටික ඇත්තටම වටින ප්‍රශ්න ටිකක් තමයි එකතු කරගන්නේ. ඉතින් අනිත් ඒවා වටින්නේ නැති නිසා නෙමෙයි කියන්නේ. මේ වීඩියෝ එකට ගන්න පුළුවන් ප්‍රමාණය ඊට අමතරව ගොඩක් කෙනෙක්ට knowledge එකක් ඇද කරගන්න පුළුවන් ඒවා. ඉතින් ඒ වගේ ප්‍රශ්න මිස් වෙන නිසා තමයි knowledge hub එක create කරලා තියෙන්නේ. මම හැම වීඩියෝ එකම මුලින්ම කියන්නේ ඒකයි. මොකද නැත්තම් කෙනෙක් බලයි knowledge tank කියන්නේ මොකක්ද කියලා. මම knowledge hub කියලා කිව්වේ sorry. right. එතකොට පළවෙනි ප්‍රශ්නේ අද දවසේ මේක සඳුන් ජයසිංහ එවලා තිබ්බේ. මම වෙන ඇඩ්‍රස් එකකට eBay account එකක් හැදුවා. eBay එකට BCC එකක් add කරලා මට feedback දෙක තුනක් earn කරන්න ඕන buy කරලා. ඒත් address එක වෙනස් නිසා කොහොමද ඒක කරගන්නේ? item එක auction එකක් 5 days දානවා ශ්‍රී ලංකා location දාලා ඊට පස්සේ දාන එක location China USA දාන්න බැරිද? item location USA දානවා නම් මොනවද සලකලා බලන්න ඕන දේවල්. right. පළවෙනි ප්‍රශ්නේ මේකේ තියෙන්නේ address එක වෙනස් වෙනවා කොහොමද කරගන්නේ? right. වෙන address එකට මේ එකකට eBay account එකක් හදලා තියෙන නිසා ඉතින් ඔයාට පුළුවන් check out වෙද්දී ඔයාට වෙන address එකක් දෙන්න. ඔයාගේ suspend වෙච්ච ගෙදර address එක දෙන්න නැතුව මේ suspend වෙලා තියෙන scenario එක නම් මම කියන්නේ වෙන address එකට හැදුවා නම් ඔයාගේ ඒත් මේ වෙන මේ suspend වෙලා තියෙනවා නම් ඒකට වෙනම address එකක් දෙන්න. suspend නැත්නම් ඔයාට පුළුවන් check out වෙද්දී කොහොමදත් ඔයාගේ තියෙන address එකට අමතරව වෙන address එකක් දෙන්න. මොකද check out එක වෙනකොට ඒ option එක තියෙනවා ඔයාට enable කරගන්න පුළුවන්. හරිද? එතකොට item එක auction එක 5 days දානවා ශ්‍රී ලංකා location එක දාලා ඊට පස්සේ දාන location එක China USA දාන්න පුළුවන්. USA location දානවා නම් සලකලා බලන්න දේවල් ගොඩක් තියෙනවා. ඔයාට හිතන විදිහට US location දාන්න බෑ. item එක අනිවාර්යයෙන්ම ඒ location එකේ තියෙන්න ඕන. right. එතකොට සමහර දේවල් තියෙන සමහර මේ sellers-ලා ඉන්නවා USA වල stores තියෙන. එතකොට US location එක දාලම දාන්න පුළුවන්. එතකොට එකක් මතක තියාගන්න සමහර ඒවා ඒගොල්ලෝ USA වලින් වෙන රටවලට යවන්නේ නැහැ. එතකොට USA location එකක් දානවා පුළුවන් තරම් USA වලටම ship කරන්න දාන්න international shipping දාන්න නැතුව. අන්න ඒක විදියක් විතරක් සලකලා බලුවා නම් ඔයාට හොඳටම ප්‍රමාණවත් වෙයි සතුන් ජයසිංහ. right. ඊළඟ එක තිසල් ලක්පුර දාලා තියෙනවා item එක එකේ අවුලක් නිසා return එකක් open වුණාම ඒකට customer ට refund එකක් දුන්නට පස්සේ අලියකින් refund එකක් ගන්න විදියක් තියෙනවා. අනිවාර්යයෙන්ම තියෙනවා refund එකක් ගන්න. මේක refund එකක් දෙනවා නම් හේතුව මොකක්ද කියලා මුලින් බලන්න. පළවෙනි හේතුව මේක item එක damage නම් customer ගෙන් photo එකක් ඉල්ල ගන්න. photo එකක් ඉල්ලගෙන ඒක dispute එකක් විදියට open කරන්න මේ refund එක දීලා ඉවර නම් dispute එකක් විදියට open කරන්න කියලා අලියකි. එතකොට dispute එක open කරාම මේ photo එක upload කරාම අලියකින් ඔයාගෙන් ප්‍රශ්න අහන්නේ නැහැ. කෙලින්ම ඔයාට refund එක ලැබෙනවා. සාමාන්‍යයෙන් සතියක් දෙකක් ඇතුළත refund එක ඔයාට ඔයා purchase කරපු card එකටම නැවත ලැබෙනවා. ඊට පස්සේ item එක ගිහිල්ලා නැත්තම් එතන tracking වෙන්නේ නැත්තම් trackable information නැත්තම් ඒක ඔයාට මේ සාක්ෂාත් වෙනවා නම් මේක ගිහිල්ලා නැහැ කියලා ඔයා කෙලින්ම ගිහිල්ලා case එකක් open කරන්න item not received කියලා ඒ ගැන item එක අලියකේ item dispute එකක් open කරන්න විදිය මගේ වෙනම වීඩියෝ එකක් තියෙනවා. playlist එකක් ඇති ali hacks and tips මොකක් හරි ඒ විදියට නමක් අන්න ඒ playlist එකේ ඇති ගිහිල්ලා බලන්න. ඒතර තව idea එකක් ලැබෙයි. right. sports non-finite top rated වෙන්න feedback score එක බලපානවද? ඔව් බලපානවා. top rated වෙන්න ඔයාගේ feedback score එක 95ට උඩින් තියෙන්න ඕන. ඉතින් 95 නෙමෙයි පුලාන් තරම් 99 98 තියෙන වැඩ කරන්න. එතකොට 95ට යන්නේ 95 ඔළුවේ තියාගෙන හිටියොත් 95ට එහාට යයි. පුලාන් තරම් try කරන්න හැම වෙලේම 99 98 එන්න ඒ අතරතුර ඉන්න 98 above ඉන්න. එතකොට ගැල්ලුවානේ ඒ above ඉන්නවා කියනවා හරියට tracking upload කරනවා customers හොඳ experience එකක් දෙනවා cases open වුණාම involve වෙලා කරනවා අන්න ඒවා කරනවා නම් ගැටලුවක් නැහැ. ඒවා නොකරන නිසා තමයි ඔයාගේ මේ feedback score එක අඩු වෙන්නේ. cases open වෙන්නේ. අන්න ඒක ඔක්කොම බලනවා. එතකොට ඔක බලන විදිය ගැන ratio එකක්, ඒ බලන method එක ඔක්කොම තියෙනවා මගේ top rated how to be a top rated කියලා වීඩියෝ එකක් තියෙනවා. ඒකේ තියෙනවා. ඒක බැලුවොත් මීට අමතරව දේවල් ඔයාලට දැනගන්න පුළුවන්. මේ feedback score එක ගැන ඒකත් දාලා නැති නිසා වෙන්නේ නැතුව අහලා තියෙන්නේ. ඒක තමයි ඒකට තියෙන උත්තරේ. ඊට පස්සේ නවීන් විතාරණගේ මුලින්ම ලංකාවේ item sell කරලා AliExpress එකෙන් product drop shipping කරනකොට ගැලපෙන product දාන්න ඕනද? example එකක් එයා දීලා තියෙනවා eBay එකේ මුලින්ම ආයුර්වේද item දාලා ඒ කියන්නේ drop shipping විදියට AliExpress එකෙන් headphone
eBay through dropshipping කරන්න list කරොත් එකම eBay store එකේ මේ වගේ වල ගැලපීමක් තියෙන්න ඕනද කියලා අහලා තියෙනවා. right ඒක මෙහෙමයි. අපි මුලින්ම ලංකාවේ item එකක් දාන්නේ අපේ තියෙන සස්පෙන්ඩ් වෙන හර්ඩල් එක පන්න ගන්න. රෙස්ට්‍රික්ට් වෙන හර්ඩල් එක පන්න ගන්න. මේ කියන්නේ මම ගොඩක් කතා කරලා තියෙනවා. එතකොට මුලින්ම item එක දාලා ඔයාගේ item එක විකුණුනත් එකයි නැතත් එකයි. ඒක දාන්නවා ලංකාවේ item එකක් දානවා කියලා සම්බන්ධයෙන්. ඊට පස්සේ මේ සස්පෙන්ෂන් පීරියඩ් එක ඉවරුනාට පස්සේ එක්ක සස්පෙන්ඩ් වුණා හරි නැත්නම් සස්පෙන්ඩ් නැතුව තියෙනකොට හරි ඔයා ගිහිල්ලා කෙලින්ම ඒකට මේ ආයුර්වේද මේ මොනවාද ආයුර්වේද item එකක් දාලා එකපාරටම හෙඩ්ෆෝන් එකක් දාන්න එපා. ඒ වගේ එකක් දානවා නම් ඒ වගේ පස්වෙනි හයවෙනි item එක වගේ හෙඩ්ෆෝන් එකක් දාන්න. ඒ වගේ දානවා ඔයාට දැන් සස්පෙන්ෂන් එක නැවත account එක ලැබුණොත් ගිහිල්ලා අලියෙගෙන්ම බලන්න මේ හා සමාන මොනවාද item එකක් තියෙන්නේ කියලා. ඒ කියන්නේ ඒ දාන එකත් අපිට සෙල් කරගන්න නෙමෙයි දාන්නේ තව ග්‍රේස් පීරියඩ් එකක් වගේ අපි තව සතියක් දෙකක් ඉන්න. අන්න ඊට පස්සේ ඔයා දානවා වගේ 4-5 වෙනි item එක හෙඩ්ෆෝන් හරි ඕන එකක් දාන්න කැමති එක. අර මුලින්ම දැන් eBay එකකින් සස්පෙන්ෂන් එක අපිට නෑ ඉවර වෙලා අපිට දුන්නම ඒගොල්ලෝ බලන් ඉන්නවා මොකද්ද අපි කරන්න කියලා. ඒ කියන්නේ අපි මේ කෙලින්ම ගිහිල්ලා මේකට චයිනා ලොකේෂන් දැම්මොත් අනිවාර්යයෙන්ම ආයි සස්පෙන්ඩ් වෙනවා. එහෙම වෙච්ච ගොඩාක් ස්ටෝරිස් තියෙනවා. ඔය මගේ ගෲප් එකේත් ඇති පේජ් එකේත් ඇති ගොඩාක් කට්ටිය කතා කරලා එහෙම කරන්න යන්න එපා. ඊට සමගාමීව පොඩි දෙයක් දාන්න. එතකොට කිසි ගැටලුවක් වෙන්නේ නැහැ. වෙනම දේවල් දාන්න යන්න එපා. මොකද මේ අර ප්‍රශ්න 10ක් උත්හානවා eBay එකකින් අපේ account එක දෙන්න කලින් සස්පෙන්ඩ් වුණාම එතකොටත් අහනවා මොනවද කරන්න කියලා. ඒ දින එක තමයි අපි කොහොමද සතියක් දෙකක් යනකම් කරන්න ඕනේ. ඊට පස්සේ change කරන්න නම් ගැටලුවක් වෙන්නේ නැහැ. right ඒ ප්‍රශ්නේ ඊළඟ එක හමිත අප්සර seller account එකක් active කරලා දවස් 2-3කින් පස්සේ item එක list කරනකොට PayPal එක automatic payment එකට දෙන්නද? නැත්නම් seller account එක activate කරනකොටම දෙන්නද? seller account එක activate කරලා දවස් 3කින් පස්සේ account එක suspend වුණොත් PayPal එක අපරාධ නේද? මේක seller account එක active කරලා ඔයා list කරනකොට තමයි දෙන්න ඕන. වේලාසෙන් දාන්න යන්න එපා. ඔයා කියන එක හරි. එතකොට item එක list කරනකොට තමයි මේක දෙන්න ඕන. මේක ඒ වෙලාවේ දුන්නම ගැටලුවක් වෙන්නේ නැහැ. එතකොට ඔයා list කරන්න යන නිසා. right ඊට පස්සේ තක්ෂලා කරවිට drop shipping කරනකොට eBay AliExpress PayPal කියන තුනටම එකම Gmail එක තියෙන්න ඕනද? එහෙම නැති වුණොත් අවුල්ද? මේක ගොඩාක් කෙනෙක්ට තියෙන කට්ටියට තියෙන ගැටලුවක්. එකම email එක තියෙන්න අවශ්‍ය නැහැ. පටන් ගද්දී මුලින්ම කරනකොට eBay PayPal එකම තියෙනවා නම් හොඳයි. AliExpress එක නම් මොනම email එකක් වුණත් ප්‍රශ්නයක් නැහැ. ඒක මේ පටල ගන්න එපා. අපිට ගොඩාක් අවස්ථා තියෙන දැන් මගේත් accounts එකක් තියෙනවා. මගේ PayPal එක limit වුණාම ඊට පස්සේ මම කරලා තියෙන වෙන PayPal එකක් හදලා දාලා තියෙන එක. එතකොට මේ PayPal address එකයි PayPal email address එකයි eBay email address එකයි වෙනස්. right හැබැයි පටන් ගනිද්දි ඔයා මේක වෙන වෙනම හදන්න ගියොත් පොඩි ගැටලුවක් සිදු වෙන්න පුළුවන්. හැබැයි කාලයක් කරගෙන ගිහිල්ලා මේක limit වුණාට පස්සේ මේ දාන එක ගැටලුවක් නැහැ. පටන් ගනිද්දි නම් eBay and PayPal එක email එකෙන් තියෙනවා නම් ගොඩාක් හොඳයි. ඒක ගොඩාක් මේ හොඳ වෙයි ඔයාට මේ හැබැයි පස්සේ ගිහිල්ලා ඒක වෙනස් කරා කියලා ගැටලුවක් වෙන්නේ නැහැ. හැබැයි ඔයාගේ reputation එක බිල් කරගත්තට පස්සේ. right ඊට පස්සේ freedom video cafe ආයේ මම ළඟ all coins and stamps වගේක් තියෙනවා. first list කරන්න හොඳයිද? මුලින් listing එකට මේවා දාන්න එපා. මේවා නොදැමිය යුතු දේවල්. හරිද? පළවෙනි දේ තමයි මේවා යවන්න ගියාම ටිකක් කරදරයි. coin උයි stamps උයි notes තියෙනවා නම් ඒවා stamps නම් ප්‍රශ්න නැහැ. මේ coins එහෙම යවන්න ගියාම ටිකක් කරදරයි. ඊට අමතරව අනිත් දේ තමයි අපේ දැනට නම් කොහොමදත් අපේ post office open කරලා නැහැ. අනිත් දේ තමයි මේ වලින් වාසි ගන්න පුළුවන් අපිට දැන් ඉස්සරහට. right දෙසැම්බර් වල PayPal නැතුව අපිට payment method එකක් eBay එකෙන්ම දුන්නට පස්සේ අපිට ඒතර PayPal එක ගැන බොරු වෙවි මේ අඩු මේ මිලකට මේවා විකුණු ඉන්න අවශ්‍ය නැහැ. හොඳ මිලකට දාන්න පුළුවන්. ඉතින් ඒ වගේව තව පරණ වෙන්න දෙන්න දීලා auction format එකට මේවා list කරන්න ඉස්සරහට. ඒ වෙනකොට ඔයාගේ account එක හොඳ තත්ත්වයකට ඇවිල්ලා තියෙයි. හොඳට මේ traffic එකක් build වෙලා තියෙයි. එතකොට ඔයා දාන්නේ item එක $750කට දැම්මත් 799කට දැම්මත් හොඳ මිලකට යන්න පුළුවන්. මොකද අපි හොඳ මිලකට ගියත් බය වෙන්න දෙයක් නැහැ. අපිට funds එකක් ගෙන්න ගන්න හැකියාව තියෙන නිසා දැන් දැම්මොත් තමයි අපරාධ වෙන්නේ. ඉතින් අර කියනවා වගේ දතකට මැදගෙන මමත් බලන් ඉන්නේ ඒකයි. මගෙත් තියෙනවා ටිකක් පරණ items ගොඩක්. ඒවත් මම ඉස්සරහට දාන තමයි ඉන්නේ. ඒගොල්ලොත් මේවා ටික මේ මාස පහ බොම සීරෝ මාරුවෙන් කරලා ඉස්සරහට අපේ රටේ තියෙන දේවල්ම අපිට හොඳට විකුණන්න පුළුවන්. මේ හොඳ auction format එකට ගිහිල්ලා හොඳ antiques තියෙන දේවල්. කියන්නේ හරියට කියන්නේ archaeological එකෙන් approve ගන්නට ගන්න දේවල් නෙමෙයි. අපේ ගෙදර දොරේ අපිට හොයාගන්න පුළුවන් ගොඩාක් බඩු තියෙනවා. අන්න ඒවා අපිට හරියාකාරව ලිස්ට් කරලා විකුණන්න පුළුවන්. right ලසිඳු ගමගේ
පොඩි ප්‍රශ්නයක් තියෙනවා AliExpress description notepad එකට copy කරලා paste කළාට අවුල් නෑනේ. description pictures විතරයි නේද? එහෙම copy paste කරන්න එක හොඳ නැත්තේ. description එක notepad එකට copy කරන එක තමයි හරිම method එක. ඒක notepad එකට හරි word එකට හරි දාලා තමයි ගන්න ඕනේ. gidi පිටින් copy කරන්න යන්න එපා. gidi පිටින් copy කරොත් අනිවාර්යයෙන් ඒක හවු වෙනවා. notepad එකට දාලා ඒකෙත් පොඩි වෙනස්කම් ටිකක් පුරන්න කරන්න, jumble කරන්න words එහෙම sentence එකක් jumble කරලා දාන්න. ඒක තවත් unique වෙනවා. right හොඳ ප්‍රශ්නයක් ඒක. ගොඩක් කට්ටියට ඒක වැදගත් වෙයි. කවදාකවත් කෙලින්ම copy කරන්න එපා. notepad හරි word document හරි දාන්න. එතකොට මේක කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. හරියාකාරවම methods වලටම තමයි කරගෙන තියෙන්නේ. right මම හිතනවා මේ ප්‍රශ්න 8ක් විතර තිබ්බා 8න් ගන්න ඇති කියලා idea එකක්. ඉතින් ඉස්සරහටත් මේ වගේ ප්‍රශ්න මම මේ knowledge tank කියන series එකෙන් අරන් එනවා. එතකොට ඔයගලන්ගේ තියෙන හොඳ ප්‍රශ්න කෙනෙක්ට ගිහිල්ලා ඒකෙන් ගෙදයක් ගන්න පුළුවන් ප්‍රශ්න අපි share කරගමු. ඒකෙන් තව අපේ knowledge එක වැඩි කරගන්න. එතකොට ඔයගලන්ට ගොඩාක් දේවල් session එකකට ආවට වඩා දේවල් මේ series එකෙන් තව මාස දෙකක් යනකොට ගොඩාක් දේවල් ලබා ගන්න පුළුවන් වෙයි. මේව ඔක්කොම note down කරගන්න. ප්‍රශ්නයක් එනකොට ඔයා මේක ගැන දන්නවා. group එකේ ප්‍රශ්නයක් ඇහුවොත් ඔයා මේකට උත්තර දෙන්න තැනකට ඇවිල්ලා තියෙනවා. නොදැනුවත්වම ඔයා grow වෙනවා. මාත් එක්කම අපි ඔක්කොම grow වෙනවා. මේ channel එකත් එක්කම grow වෙනවා. කාලයක් යද්දී අපි ඔක්කොම හොඳ knowledge එකක් තියෙන හොඳ පරපුරක් බිහි වෙයි. right the more you ask the more you learn. thank you channel එකත් එක්ක ඉන්නවට. ඉස්සරහට ඉන්න. good luck, think wisely, don't work hard, work smart, happy selling. please subscribe my channel. sister channel එක ebayqa hub එක subscribe කරන්න. dropshipping hub group එක දන්නවා ඕන කෙනෙක් දැන් කියන්නත් අවශ්‍ය නැහැ ගොඩාක් කට්ටිය එකතු වෙලා ඉන්නවා ඒකේ knowledge එක ගන්න ඒ ඔක්කොම විස්තර තියෙනවා description එකේ page එකටත් එන්න page එකේ තියෙනවා ගොඩාක් information එතනත් join වෙන්න පුළුවන් session එක දාන්න ඕන page එක through අහන්න පුළුවන් group එකේ නම් කිසිම දෙයක් session එකක් කතා වෙන්නේ නැහැ right එහෙනම් ගිහලා එන්න all the very best bring more to Sri Lanka happy selling